ජල නන්දන පිරිත. බැස යන වතුර කඩකින් ගල් කැට 8ක් ගෙන 108 වතාවක් මතුරා සූර්යයා උදා වීමට පළමුව මුට්ටි 4ක බහා ගෙයි සතර කොනේ වළලනු. සියලු යක්ෂ, ප්‍රේත, පිසාචාදීන්ගෙන් වන බය උවදුරු දුරු වේ. ගිනියම් උනට තුන් වරුවක් පිරිත් කරනු. තැඹිලි තෙලෙන් මතුරා නොයෙක් ආරක්ෂාවලට සුබයි. ඇස්වහ ආදී දෝෂවලට, බාල රෝගවලට සුබයි. මෙම ජලනන්දන පිරිත තමාට කියන විට මේ යන්නත්, අනුන්ට කියන විට තේ යන්නත් භාවිතා කළ යුතුයි. චතුවිසති බුද්ධෝති යෝ භවිස්සති උත්තමං පාරමී බල යුත්තේහි ජලනන්දන මුත්තමං අනෝමානි ජලං තීරේ උත්තමං පත්ත චීවරේ පාරමිතේ ජලං හෝති සර්ව බන්ධන ඡේදනං ආනන්දෝති මහතේරං උත්තමං ධම්ම භාණ්ඩකං යේන භික්ඛු මහතේරං සයනේ බන්ධන විද්වංසනං ඉති ශ්‍රී ලෝක බුද්ධේහි යේන ධම්මානුභාවතෝ යන්ත්‍ර මන්ත්‍ර හරං කත්වා විනාසං බුද්ධානුභාවතෝ මුනින්දෝ හෝති නමෝ බුද්ධං මාරසේනා පබිජ්ජති දස කෝටි සහස්සානි සර්ව බන්ධන ඡේදනං පාරමිතා ගුණා හොන්ති සෝ භවිස්සති උත්තමං අනේක ජාති සංසාරං සහස්සං ධම්මානුභාවතෝ සයානෝ වා සහස්සානි උත්තමං ගුණ පුග්ගලං අසීතිං යේන සබ්බේපි සබ්බ සිද්ධි භවන්තු තේ..